ගෑස් පෝලිං වල ඉඳලා ඇති වෙලාද. එහෙනම් මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙයි. මේ දවස්වල තියෙන බලශක්ති අර්බුදයට විසඳුමක් හැටියට මේ ලිප ඔයාලට හදාගන්න පුළුවන්. මේක බොහොම කාර්යක්ෂමව වැඩ කරන දර ලිපක්. ඒ වගේම මේ දර ලිපේ තියෙන තවත් එක් විශේෂත්වයක් තමයි මේ ලිප සඳහා අපිට අවශ්‍ය වෙන්නේ කුඩා දර කැබලි වීම. මේ ලිප ඔයාලට හදාගන්න වැය වෙන්නේ රුපියල් 1000කට වඩා අඩු මුදලක්. මමත් මේක මගේ ගෙදර පාවිච්චියට තමයි හැදුවේ. ඒත් එක්කම මේ උඳුනේ තියෙන වැදගත්ම ලක්ෂණය තමයි ගෑස් උඳුනක වගේ අපිට අවශ්‍ය පරිදි අපේ දැල්ල සීරු මාරු කර ගැනීමේ ඇති හැකියාව. අපිට මේ වැඩේට ඕන වෙන්නේ මල් පෝච්චියක්, කම්පියුටරයකින් අයින් කරගත්ත කූලින් ෆෑන් එකක්, ඒ වගේම 5K පොටෙන්ෂියල් මීටර එකක් සහ 12 වෝල්ට් බැටරියක්. මම මේ බැටරිය ගත්තේ මගේ කලින් UPS වීඩියෝ එකේදී භාවිතයෙන් ඉවත් කරන ලද UPS බැටරිය. මේක එකපාරක් charge කරාම සාමාන්‍යයෙන් සතියක් විතර පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි මේ වැඩේ පටන් ගමු. මුලින්ම කරන්න ඕනේ කූලින් ෆෑන් එක මල් පෝච්චි උඩින් තියලා මෙන්න මේ ආකාරයට සලකුණු කරගන්න ඕනේ. මම මුලින්ම මෙන්න මේක ගොඩක් පහලින් මාක් කරාට මට පස්සේ තේරුණා මේක අඟල් භාගයක් විතර උඩින් සලකුණු කරා නම් වඩාත් සුදුසුයි කියලා. ඊළඟට ග්‍රයින්ඩරේ පාවිච්චි කරලා මේ අපි ලකුණු කරගත්ත සලකුණු ඔස්සේ කපලා මේ වැඩි කොටස් ටික ඉවත් කරගන්න ඕනේ. මම ඊළඟට කරේ භාවිතයෙන් ඉවත් කරලා තිබ්බ පරණ ඇල්මිනියම් තාඩු කෑල්ලක් අරගෙන මේ ආකාරයට කූලින් ෆෑන් එකේ දිග ලකුණු කරගත්තා. ඊට පස්සේ කතුරක් පාවිච්චි කරලා මේ මට ඕන කෑල්ල විතරක් කපලා වෙන් කරගත්තා. ඊට පස්සේ කූලින් ෆෑන් එක තියලා දිග මනගෙන මේ අවශ්‍ය ආකාරයට මෙන්න මේ ඇල්මිනියම් ප්ලේට් එක මං හිමීට නවා ගත්තා. දැන් අපේ ෆෑන් එක සවි කරන වැඩ කටයුතු අවසානයි. ෆෑන් එක සවි කරලා ඉවරුනහම මෙන්න මේ වගේ තමයි තියෙන්න ඕනේ. මම අයින් කරලා තිබ්බ කම්බි කූරු ටිකක් පාවිච්චි කරලා මෙන්න මේ වගේ වේදිකාවක් හැදුවා මල් පෝච්චිය ඇතුලෙන් රඳවන්න. මෙන්න මේ ඇටෝම් උඩ තමයි ඔයාලට දර රඳවන්න වෙන්නේ. ඒත් එක්කම අපි 5K පොට් එක මේ කූලින් ෆෑන් එකට සෝල්ඩර් කරගන්නයි යන්නේ. අපි එහෙනම් අපි හදාගත්ත ලිප චෙක් කරලා බලමු. මේ වීඩියෝ එකේ හැටියට 5K පොට් එකකින් මට මේ ෆෑන් එකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වුණාට මේක සතියක් විතර පාවිච්චි කරනකොට මේ පරිපතේ දෝෂයට ලක් වෙන්න ගත්තා. ඒකට මං විසඳුමක් හොයාගත්තා. ඒක මම පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ පොල් කටු කැබලි, දරපතුරු අපි මේ හදාගත්ත වේදිකාව මතින් තියෙන එක. අපි එහෙනම් මේ අපි හදාගත්ත ලිප ෆීල්ඩ් ටෙස්ට් එක කරලා බලමු. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස් පල්ලෙහා තියෙන comment section එකෙන් comment කරන්න අමතක කරන්නත් එපා.